හෙලෝ. ඇයි අනේ ඇයි අනේ ඔයා මට කියන්නේ? Hello hello hello. මොකක්ද සීන් එක? ඒ මොකක්ද සීන් එක? ඔය අවුලේ වගේ ඉන්නේ? ඈ? මේ උඹට මොකද්ද බං ප්‍රශ්නේ, මොකද අවුලේ වගේ ඉන්නේ? මට මාර ප්‍රශ්නයක් බං හැබැයි. මොනවද කරන්න කියලා හිතා ගන්න බැරුව ඉන්නේ. උඹේ ප්‍රශ්නේ කියහන්කෝ. මේ ඇබෑ ඉන්නේ ඕන ප්‍රශ්න විසඳන්නනේ. උඹේ අවුල කියහන්කෝ. මගේ කෑල්ල කියනවා බං මං ඉස්සර වගේ එයාට ආදරේ නෑ කියලා. ඇයි බං ඒ එහෙම කියන්නේ? ආ ඒකද ප්‍රශ්නේ. උඹ කෑල්ලට මේක කියහන්කෝ. උඹ දැකලා තියෙනවද මාළු බාන මනුස්සයෙක් පණුවෙක්ව ගහලා මාළුව අල්ලගත්තට පස්සේ ගොඩට ආපු මාළුවට ආයේ පණුව කවන සිරිතක්? නෑනේ නෑනේ. උඹ කෑල්ලට තියෙන්නෙත් ඕක තමයි. පෙම් සිත රිදුනා රත්තරනේ.